ओमिक्रॉन आसादित हतर दिने मेरटिन हमुए कोरोना वायरस से ओमिक्रॉन प्रभेद आसादित तवत् पुद्गलीन हतर दिने मेरटिन हंदुनागिन ऐत ट्विटर पणिविडयक निकुत करमिन श्री जयवर्धनपुर विश्वविद्यालय जैव हा पटल विद्या ताक्षण अंश प्रधानी वैद्य आचार्य चंदिम जीवांध्र महता मे भव संधान कर ऐत එම ආසාදිතයින් සමග මෙරටින් හමු වූ ඔමික්‍රෝන් ආසාදිතයින් ගන්න පහදක් වායලයයි මෙන්න එම පුවත නැවතත් කොරෝනා වෛරසයේ ඔමික්‍රෝන් ප්‍රභේදය ආසාදිත තවත් පුද්ගලයින් 4 දෙනෙක් මෙරටින් හඳුනාගෙන ඇත ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජෛව හා පටල විද්‍යා තාක්ෂණ අංශ ප්‍රධානි වෛද්‍ය ආචාර්ය චන්දිම ජීවන්දර මහතා මේ බව සඳහන් කර ඇත එම ආසාදිතයින් සමග මෙරටින් හමු ඔමික්‍රෝන් ආසාදිතයින් ගණන 5 දක්වා ඉහළයයි.